අයිබෝන් ඔයා මේක තුලා ඉන්නේ Geek YouTube channel එකකින් ගෙන තවත් වීඩියෝ එකක්. ඉතින් Apple අතර iOS 14 කියන version එක මේ වෙද්දිත් release කරලා ඉවරයි. ඉතින් iOS 14 එක ගොඩක් අලුත් features අපේ iPhones වලට ලැබිලා තියෙනවා. මේ අතරතුරේදී ගොඩක්ම ආස කරන දෙයක් තමයි ගොඩ දෙනෙක් මේ widgets කියන දේ අපිට ලැබිලා තියෙන. ඉතින් widgets අපිට දැන් දාන්න හැකියාව තියෙනවා. ඊට අමතරව calls වගේ දේවල් ignore කරන්න හැකියාව තියෙනවා. ඉස්සර අපිට call එකක් આવත් මේක full screen වැටෙනවා. ඉතින් මීට අමතරව අලුතෙන් විවිධ tabs වගේ දේවල් ඇවිල්ලා තියෙනවා. ඒ වගේ messages, maps මේ වගේ දේවල් අලුත් වෙලා තියෙනවා. තව එක application ගොඩක් redesign වෙලා තියෙනවා. ඉතින් හැමතිම මම ගොඩක් මේ iOS updated ආසයි. මොකද පොඩි minor changes සෑහෙන ප්‍රමාණයක් වෙලා තියෙනවා. මම මේකේ කලින් වීඩියෝ එක කතා කරා. කොහොමද iOS 13 ඉඳන් 14 වලට තාමත් මාරු වෙලා නැත්නම් ඔයාලට මේ විදිහට upgrade වෙද්දී කරන්න ඕනේ දේවල් ටිකක් තියෙනවා. මොකද සමහරක් iOS update වලදී අපේ data සම්පූර්ණයෙන් මැකෙන්න පුළුවන් නිසා මුලින්ම backup එකක් තියාගන්න ගොඩක් වටිනවා. ඒත් එක්කම සමහරකට iOS වලට upgrade වෙද්දී ඔයාලට space නැති වෙන්න පුළුවන්. මේක නිසා space එකක් හදාගන්න එකත් ඔයාගේ smartphone එකේ සෑහෙන වටිනවා. ඉතින් මෙන්න මේ දෙකට මම පාවිච්චි කරන DR Fone කියන software එක. ඉතින් මේ DR Fone කියන software එක download කරන්න පුළුවන් links මම පල්ලා description එකේ දාලා තියෙනවා. Wondershare මේක හඳුන්වන්නේ worry free iOS update plan කියලා. ඒ වගේම Wondershare DR Fone worry free iOS update plan එක ගාවම ඔයාලට පේන්න තියෙනවා ඇති. iPhone 12 එකක් ඔයාලට දිනා ගන්න අවස්ථාවක් ඔයාලට කරන්න තියෙන බෙදලා අහලා තියෙන ප්‍රශ්නෙට උත්තරයක් දීලා ඔයාගේ email එක දාලා submit to win iPhone 12 කියලා දෙන එක. මෙහෙම කරොත් ඔයාලට iPhone එක ජයග්‍රහණය කරන්නත් අවස්ථාවක් තියෙනවා. මොකද අපි දන්නවා iOS upgrade එකේදී අනිවාර්යයෙන් විවිධ ප්‍රශ්න එනවා. මේ ප්‍රශ්න අතරතුරේදී විවිධ bugs තියෙන්න පුළුවන්. සමහරකට වගේ iPhone එක I turn on එන්නේ නැති වෙන්න පුළුවන්. මෙන්න මේ වගේ ප්‍රශ්නත් එක්ක සමහරකට ඔයාලට iOS 14 වලට ගියාට පස්සේ ඉතින් පුළුවන් ආපස්සට downgrade කරන්න තිබ්බනම් ගොඩක් අද iOS 13 වලට කියලා. මේ හැමදේම කරන්න පුළුවන් software එකක් තමයි DR Fone කියන්නේ. මේක ගැන මම කලිනුත් වීඩියෝස් වල කතා කරලා තියෙනවා. අද කතා කරන්න යන්නේ මේක පාවිච්චි කරලා කොහොමද මේ iOS 14 වල තියෙන ප්‍රශ්න විසඳගන්නේ කියලා. වීඩියෝ පටන් ගන්න කලින් මේ වීඩියෝ share කරන්න නොදැන්නලට දැනගන්න. මේ වගේ පල්ලා ඇතට ඔබට subscribe button එක press කරලා ඉස්සරහට මේ වීඩියෝස් ගාවටම ගෙන්න ගන්න හැකියාව තියෙනවා. DR Fone software එක ඊට පස්සේ අපිට එක click එකෙන් backup කරගන්න හැකියාව තියෙනවා. ඒ වගේම වැඩිපුර පාවිච්චි කරපු iOS app අපිට offload කරන්න හැකියාව තියෙනවා. ඒ වගේම download කරපු content අපිට වැඩක් නැතිව අයින් කරන්න හැකියාව තියෙනවා. ඒ වගේම පරණ messages අයින් කරන්න පුළුවන්. ඒ වගේම අපිට data erase කියලා option එකකුත් මේකේ බලා ගන්න හම්බ වෙනවා. මේකත් use කරන්න පුළුවන්. කොහමද අපිට මේ විදිහට අපේ storage එක clean කරගන්න පුළුවන්. ඔයගේ iPhone එක දැනටවත් පිරලා නැහැ. දැන් අපි කවුරුත් දන්න විදිහට අපිට හැකියාව දෙනවා ගොඩම පහසුවෙන් අපේ ෆෝන් එක Wi-Fi වලට කනෙක්ට් කරලා මෙතනදී අපිට පුළුවන් settings වල general වල software update කියන එකට යන්න. මෙතනදී අපේ ෆෝන් එක update කරගන්න පුළුවන්. නැත්නම් ඔයාලට iTunes connect කරලා හරි ඔයාලට හැකියාව තියෙනවා iOS 14 වලට upgrade වෙන්න. මේ හැමදේටම අමතරව මම කලින් කිව්වේ DR Fone software එක අරත් ඔයාලට හැකියාව දෙන එක click එකකින් iOS 14 වලට ඔයාලට පුළුවන් අප්ග්‍රේඩ් වෙන්න. ඉතින් නිකම්ම මෙහෙම iOS 14 වලට ගියාට පස්සේ ඔයාලට මොනවා හරි issues ටිකක් ආවා. සමහරකට ෆෝන් එක on වෙන්නෙම නැහැ කියලා හරි. ඔයාලට තවදුරටත් අවස්ථාවක් තියෙනවා DR Fone ලගේ මේ repair tool එකක් කරා ඔයාගේ ෆෝන් එකේ තියෙන ගැටලු විසඳගන්න. ඉතින් මෙතනදී ඔයාලට options ගාණක් ලැබෙනවා. ඔයාගේ ෆෝන් මොඩල් එක අනුව වෙනස් වෙනවා මේක පාවිච්චි කරන විදිය. ඉතින් කොහොමද ඔයාලට තමයි පහසුවෙන් ඔයාගේ ෆෝන් එක නැවතත් ඒ තත්ත්වයට පත් කරගන්න හැකියාව තියෙන මේ tool එක use කරලා ඊට අමතරව ඔයාලට අවශ්‍ය නම් iOS downgrade කරන්න. නිකම්ම හිතන්න ඔයාලට මේ තියෙන ප්‍රශ්නත් එක්ක තවදුරටත් iOS 14 පාවිච්චි කරන්න බැහැ කියලා හිතනවා. ඔයාලට මොන හරි ඔයාලට ඕනේ නැවතත් downgrade වෙන්න මේකට option එකක් අපේ DR Fone එකේ බලා ගන්න හම්බ වෙනවා. ඉතින් DR Fone එක හරහා අපිට ගොඩාම පහසුවෙන් ඔයාලට මේ පේන විදියට iOS අපිට කලින් තිබිච්ච version එක කියන්නේ iOS 13 එක downgrade කරන්න හැකියාව තියෙනවා. ඉතින් ඊටමත් කෙටි වීඩියෝ එකක් මම කතා කරේ ගොඩ දෙනෙක් මගෙන් අහලා තිබුණා මේ කොහොමද මේ iOS වල තියෙන bugs වගේ දේවල් fix කරන්නේ? ඒ වගේම මේ වගේ දෙයක් ආව කොහොමද අපේ ෆෝන් එක repair කරගන්නේ? ඒ වගේම පරණ iOS version එක downgrade වෙන්නේ? මේ හැම දෙයක්ම DR Fone software එකෙන් කරන්න හැකියාව තියෙනවා. මම links වගේම හැමදේම පල්ලා description එකේ දාලා තියෙනවා. ඔයා මොකද හිතන්නේ DR Fone ගැන කියලා? අනිත් අර දැනගන්න මතකද පල්ලෙන් comment කරන්න. ඔයාලට තියෙන අදහස් වලට තියෙන ප්‍රශ්න ඔයාලා දැනගන්න ඕනේ දේවල් අපි කතා කරමු පල්ලා තියෙන comment section එකේ. වීඩියෝ නරඹන්න ගොඩාක් ස්තුතියි. අපි ආයෙත් තුල තිරගිය හැම එක. ඔයාලා හැමෝටම සුබ දවසක්.